සුබ දවසක් සියලු දෙනාටම සරසි වයලින් ඇකඩමිය වෙත ආදරයෙන් පිළිගන්නවා. ඉතින් මේ දවස්වල මම ඔයගොල්ලන්ට YouTube එකට දාන්න යන්නේ උසස් පෙළ පාඩම් වලට අමතරව මේ දවස්වල එදිනෙදා මේ දරුවන්ට විශ්වවිද්‍යාල ශිෂ්‍යයින්ට පාසල් ශිෂ්‍යයින්ට ඇතිවෙනා වූ ගැටලු පිළිබඳව තමයි දාන්නේ. මොකද මේ මට හුඟක් බොහෝ දෙනෙක් දුරකථනයෙන් කතා කරලා ඉතින් මේ වයලිනේ සම්බන්ධව තියෙන ගැටලු මම අහනවා. ඉතින් මම හිතුවා අදත් වීඩියෝ එකක් දාන්න. පළමු සතියේ මම දැම්මා ඔයගොල්ලන්ට වයලිනේ මියුට් කරගන්නේ කොහොමද කියලා. අද මම බැලුවේ හුඟක් දෙනෙක් මම හිතන්නේ වයලිනය වාදනය කරන 99%කටම වැදගත් වෙන දෙයක්. මොකද මුග දෙනෙක් කරන වැරදි වැඩකුත් තියෙනවා. මොකද වයලිනේ මේ දිනවල වක්ම ක්ලයිමේට් එක නැත්නම් දේශගුණය වක්ම රස්නේ ඒ වගේම වහිනවා. වාසනාපනේ ඇති වෙනවා. මොකද ඒ නිසා මේ වයලින් වල පෙක්ස් බුරුල් වෙනවා. ඉතින් ඒකට කොහොමද අපි මේක පවත්වාගෙන යන්නේ කියන එක තමයි මම ඔයගොල්ලන්ට කෙටියෙන් කියන්න යන්නේ. ඉතින් ඒක එන්න ප්‍රධාන හේතුවකුත් තියෙනවා. මොකද මේ සමහර තාමත් හොඳ වයලින් වල මේ පෙක්ස් තියෙන්නේ කළුවර ලිවි. ඒ නිසා සහ මේ බෝඩ් එක මේ වයලින් ඉතාමත් හොඳ වයලින් වල මේ සිදුරු වලින් පෙක්ස් බොක්ස් එක ඇතුලේ සිදුරු වලින් එහෙම සිදුරු විශාල වන්නේ නැහැ. ඒ නිසා මේ පෙක්ස් එක ඕනම දේශගුණයකට ඔරොත්තු දෙනවා. ඒකෝට මේවා ඉදි මෙන්නේ නැහැ. රස්නේ කාලේ මේ වගේ දිනවල මේවා පෙක්ස් පුරුල් වෙන්නේ නැහැ. ඉතින් නමුත් 90%ක් 99%ක් අපේ ලංකාවේ තියෙන චයිනීස් වයලින් සහ සාමාන්‍ය වයලින් තියෙන දරුවන්ගේ. ඒතොර මේ පෙක්ස් මේ සාමාන්‍ය පෙක්ස් මෙන්න මේ වගේ. එතකොට දැන් ඔයගොල්ලන්ට ඕන වෙනවා මේ දිනවල හොඟ දෙනෙක්ට මේ පෙක්ස් පුරුල් වෙනවා. ඒකට කරන්න ඕන කාරණා තමයි මම කියන්නේ. ඒක තාමත් සුළු දෙයක්. ඔයගොල්ලෝ ගන්න මෙන්න එක්කෝ මේ වගේ ඉරේසරයක් අරගෙන ඉරේසරේ වෙන්න මෙහෙම ගාලා කොහේ ඝර්ෂණ කියන ගෑවහම එනවා කුරු ටිකක් එනවා. ඒ කුරු ටික වෙන්න මෙහෙම පෙග් එකේ අරගෙන මේ පෙග් එකේ මෙහෙම මේ ඉරේසර් කුඩු මෙන්න මෙහෙම හොඳට ගාලා මෙන්න මේ විදිහට හොඳට ගාලා ඊට පස්සේ මේ පෙක්ස් බොක්ස් එකෙත් මෙතෙන් මේ සිදුරටයි ටික ටික මෙන්න මෙහෙම තවරලා මෙන්න මෙහෙම දාලා පෙග් එක මෙහෙම කරකවලා ස්ක්‍රීන් එක දැම්මොත් ආයි ස්ක්‍රීන් එක බුරුල් වෙන්නේ නැහැ. ඒ වගේම මේ ඔයගොල්ලන්ට පුළුවන් චෝක් පාසලේ ළමුන් නම් ගන්න තමයිලේ චෝක් එකක් අරගෙන ඒකත් මේ කුඩු කරලා ඒ කුඩුත් මෙහෙම අරගෙන ඔයාලට ඉරේසරයක් හොයාගන්න නැත්නම් චෝක් කුඩුත් මෙන්න මෙහෙම වයලින් පෙක්ස් එකේ ගාලා මේ විදිහට කරගන්න පුළුවන්. එතකොටත් ගැටලුවක් එන්නේ නැහැ. ඔයගොල්ලන්ගේ මේ පෙක් එක හොඳට හදට තියෙනවා. ඉතින් සමහර අය කරන වැරද්දක් තමයි මම ඒක තමයි තුන්වෙනිව කියන්න දන්නේ. මොකද දෙනෙක් කරන්න හදන්නේ. මොකද රොසින් කුඩු අරගෙන 99%ම කරන වැරද්දක් තමයි රොසින් කුඩු අරගෙන රොසින් කැටේ කුඩු කරලා ඒ කුඩු මෙන්න මේ විදිහට පෙක් එකකට දානවා. ඒ දේ කරන්න එපා. මොකද මේ කාලවලට එහෙම ඒක හොඳට ඔරොත්තු දුන්නට අපි ඝර්ෂණය වැඩි කර ගැනීම සඳහා මේ දේ කරගන්නේ. ඔරොත්තු දුන්නට ඊළඟට දේශගුණයේදී සීතල වුණ ගාම මේවා හොඳට ඉදි වෙලා මේ පෙග් එක කරකවා ගන්නත් බැරි වෙනවා. ඒ නිසා මම ඔයගොල්ලන්ගෙන් තාමත්ම ආදරයෙන් ඉල්ලා සිටිනවා මේ රොසින් කුඩු භාවිතා කරන්න එපා. මේ ඔයගොල්ලන්ගේ මේ වයලිනේ පෙක්ස් සඳහා රොසින් කුඩු භාවිතා කරන්නේ නැතුව ඝර්ෂණය වැඩි කර ගැනීම සඳහා ඉරේසර් කුඩු හෝ චෝක් කුඩු භාවිතා කරමින් ඔයගොල්ලන්ගේ වයලිනේ පෙක් බුරුල් වෙන එක తాවකාලිකව නවත්වා ගන්න කියලා. ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට මේ ජීවිතයේ මේ පාඩම වැදගත් වෙයි කියලා. ඉතින් ඔයගොල්ලෝ මේ යම් කිසි දෙයක් මේ පාඩමෙන් ලබා ගත්තා නම් මේ මගේ සරසි වයලින් ඇකඩමි YouTube නාලිකාවෙන් ලබා ගත්තා නම් ඉතින් ඔයගොල්ලෝ කමෙන්ට් එකක් දාලා ඊළඟට ඔයගොල්ලන්ට මේ වයලිනේ සම්බන්ධව ඉගෙන ගන්න ඕන මොනවද කියලා දාලා කමෙන්ට් එකක් දාන්න. ඉතින් අපේ ඉදිරි වැඩසටහන් වලට ඇත්තටම මේක හුඟක්ම ප්‍රයෝජනවත් වෙයි කියලා හිතනවා. එහෙනම් අපි ඊළඟ පාඩමෙන් හැමෝම ඔබට බෙහෙම ස්තුතියි. සුබ දවසක්. ආයුබෝවන්.